හුඟක් අය විභාගයට පාඩම් කරනකොට අධික පීඩනයක් එනවා. අපි මුලින්ම ඇහුවේ විභාග පීඩනය ඔබ දරාගත්තේ කොහොමද? විභාග පීඩනය පාලනය කරන්න විශේෂ ශිල්ප ක්‍රම භාවිතා කරාද කියන එක. විභාග පීඩනය විභාගයට හොඳින් මුහුණ දෙන්න ඉලක්ක කරන් හිටපු හැම කෙනෙක්ටම වගේ මටත් දැනුණා. එතනදී මම මේ පීඩනය මගහරව ගත්තේ මම සම්පූර්ණයෙන් විෂය නිර්දේශ ආවරණය කරගෙන තියෙන්නේ. ඒ වගේම පේපර්ස් ගොඩකට උත්තර ලියලා පුහුණු වෙලා තියෙන්නේ. කියන දේ හිතලා මම හිත ශක්තිමත් කරගත්තා. මානසික පීඩනය දැනුණු වෙලාවට මම කරපු දේ පාඩම් කරන්න ගොඩක් කරලා නවත්තලා සමහරවිට දිනයක් හෝ දෙකක්. ඒ වෙලාවේ මම සෙල්ෆ් ඇනලයිස් එක කරගත්තා. ඒ කියන්නේ මම මේ වෙනකම් පාඩම් කරලා තියෙන ප්‍රමාණය, මගේ දුර්වල තැන්, වෙන්න ඕන තැන් එහෙම හොඳට හිතලා බලලා වෙනම කොලයක නෝට් ඩවුන් කරගෙන ලියාගත්තා. මටම මං ගැන වැටහීමක් ලබා ගන්න පුළුවන් වෙච්ච හින්දා පීඩනය ගොඩක් අඩු වෙලා මං ඉස්සරහට කරන්න ඕනේ මොනවද කියන එක පිළිබඳව හොඳ අවබෝධයක් ලැබුණා. ලොකු විභාග පීඩනයක් තිබෙන්නේ නැහැ. එතකොට අපිට පුළුවන් එකක් බැරි වෙනවා සහ අපේ වේගය අඩු වෙනවා. විභාගයට තමන් ගැන ආත්ම විශ්වාසයෙන් මුහුණ දීමෙන් සහ තමන්ට තියෙන ප්‍රධාන ඉලක්කයට අමතරව දෙවනි සැලසුමක් ඔළුවේ තියාගත්තොත් අපිට තියෙන පීඩනය ගොඩක් දුරට අඩු කරගන්න පුළුවන්. ඒකට මම අර අන්තිම මාස 6 ගොඩක්ම බයෝ වල තියරි බලන්න තමයි වෙලාව වේදුවේ. පේපර්ස් කරන ගමන් බයෝ අතරමැද බල ගොඩක් වෙලා වේදුවා බයෝ වලට අමතක වෙලාද නැද්ද බලන්න. එක්සෑම් එකක් තියෙනවා කියලා ඔළුවට දැනෙන එන්නේ පීඩන නිසා තමයි සිසුවෙක් එක්කෝ විභාගයට පාඩම් කරන්න පෙළඹ වෙන්නේ නැත්නම් තවත් කලබල වෙලා පාඩම් නොකරම ඉන්නේ. ඉතින් මට මේ විභාග පීඩන බලපෑවේ තවත් පාඩම් කරන්න පෙළඹෙන විදිහට. විභාග පීඩන මට යම් අවස්ථාවලදී ගොඩක් බලපෑවා. මොකද සමහර පාඩම් ඒ කාලය ඇතුළත නිම කරන්න මට විශාල අභියෝගයක් තිබ්බා. මට ඒ අවස්ථාවේදී උපකාරී වුණේ සංගීතේ. ඊටමතරව භාවනා ක්‍රමත් මම පොඩක් උපයෝගී කරගත්තා. පොඩි භාවනා ක්‍රම ඕනතරම් YouTube වගේ platform එකක හොයාගන්න පුළුවන්. මම මුලින් ඉඳලම විභාග ගැන ඕනවට වඩා හිතලා අනවශ්‍ය බියක් ඇති කරගත්තේ නැති හින්දාත් කරන වැඩේ කරන වෙලාවට උපරිම අවධානය යොමු කරලා කරපු හින්දාත් අනෙක් වෙලාවට යාළුවොත් එක්ක කතා බහ කරලා විනෝදයෙන් හිටපු හින්දාත් මට ඒ විභාග පීඩනය ලොකුවට දැනුනේ නැහැ. අපිට විභාග සම්බන්ධ ලොකු බයක් තිබුණා. හැබැයි අපි ඒකට හොඳ පිළියමක් භාවිතා කළා. ඒ තමයි ධර්ම පැත්තට යොමු වෙන එක. අපි YouTube වලින් ධර්ම දේශනාවල් සවන් දුන්නා. ඒ වගේම මෛත්‍රී භාවනාව වගේ භාවනා ක්‍රම පුරුදු කළා. ඒ හින්දා විභාගෙ ලඟ වෙනකොට අපේ ආත්ම විශ්වාසය හොඳ මට්ටමක තිබුණා. A levels ලඟ වෙද්දී නම් ටිකක් ප්‍රෙෂර් වුණා. හැමතිස්සෙම පොතේම හිටියේ නෑ, ෆ්‍රී එකෙත් හිටියා. එක දිගටම එකම සබ්ජෙක්ට් එක පාඩම් කළේ නෑ, සබ්ජෙක්ට්ස් චේන්ජ් කර තමයි පාඩම් කළේ. As human beings, stress is something that we cannot mitigate, right? It is something that naturally comes in with ourselves. So let's say now of course when I was doing the chemical calculations in the chemistry paper, I was a bit stressed out because that question was really very tough. Even if you go and look at the marking scheme, it's really very tough. So what I did was, now I got huge equations, so I was running out of time also. So what I basically did was I stopped the question then and there and I started with the next question, right? Something that I was more familiar with. Then I took a deep breath and drank some water in case you get stressed. So what I did was I took a deep breath and drank some water. So after I drank some water, my mind, it was like somewhat okay to get the theory points into our mind. It was then I went into the question and somehow or the other I was successful in finishing it. So in case you are stressed out, drink water, take a breath and relax your mind. විභාග පීඩනයක් දැනුණා. නමුත් මම හිතන්නේ හැමෝටම දැනෙන සාමාන්‍ය විභාග පීඩනය. ඉතින් එක කට්ටිය එක ක්‍රම භාවිතා කරනවා මේ විභාග පීඩනය මැඩපවත්ව ගන්න. මම භාවිතා කරේ සින්දු අහන එක නිදා ගන්න එකයි. ඉතින් මෙතනදී ප්‍රශ්නේ වෙන්නේ මම මේ දෙකට ඇඩික්ට් වුණොත් එහෙම මට පාඩම් කරන්න තියෙන වෙලාව ගොඩක් අඩු වෙනවා. ඒ නිසා මම දකින විදිහට විභාග පීඩනය මැඩපවත්වන්න තියෙන සාර්ථකම ක්‍රමය තමයි අපි විභාග පීඩනය ඇති වෙන්න කලින් විභාගයට සූදානම් වෙලා ඉන්න එක. ඇත්තටම විභාග පීඩනය කියන එක මටත් අනිත් හැම ළමයෙක්ටම වගේ දැඩි ලෙස බලපාපු දෙයක් තමයි. ඉතින් ඒ වුණාට අපේ දෙමව්පියෝ ඒ වගේම පාසලේ ගුරුවරු, අන්තර පන්ති ගුරුවරු, මගේ යහළුවෝ ඒ හැමෝගෙම තිබිච්ච උපදෙස් සහ සහයෝගය මත මට හැකියාව ලැබුණා විභාග පීඩනය කියන එක සෑහෙන දුරකට අඩු කරගන්න.